ආයුබෝවන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් විකුණන්න ගෙන ආපු තවත් බයික් එකක විස්තර තමයි ගෙනාවේ. ඉතින් මේක නම් ඇවිල්ලා Bajaj Pulsar 135 bike එක. ඉතින් මේක ඇවිල්ලා ෆස්ට් ඕනර් බයික් එකක්. ඒ කියන්නේ පළවෙනි අයිතිකරුවා යටතේ තියෙන බයික් එකක්. ඉතින් මේ බයික් එක ලියාපදිංචි අවුරුද්ද නම් 2015. ඉතින් අයිතිකරු නම් අපිට කිව්වේ මේ වෙනකොට මේ බයික් එක 85,000ක් වගේ දුවලා තියෙනවා කියලා තමයි කිව්වේ. ඒ කියන්නේ මයිලේජ් එක 85,000යි. ඉතින් මේ බයික් එක තියෙන නම් පොළොන්නරුවේ. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරා මේ බයික් එකට අලුත්ම බැටරි එක දාලා තියෙන්නේ. ඒ වගේම ටයර් කන්ඩිෂන් එක 90ක් තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු කිව්වේ. ඉතින් මිල නම් අපිට කිව්වේ 275,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් මේ බයික් එකේ වැඩි විස්තර සහ මිල ගණන් සාකච්ඡා කරගන්න අවශ්‍ය නම් මං අයිතිකරුගේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. නම්බර් එක නම් 076 77 39 146 076 77 39 146. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගොල්ලන්ට රවි මෝටර්ස් YouTube channel එක හරහා නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp අංකයට එවන්න. ඉතින් නම්බර් එක නම් 073 866 320. ඉතින් මීට අමතරව අපිට වාහනේ විස්තර අවශ්‍ය වෙනවා. වාහනේ මයිලේජ් එක, ලියාපදිංචි අවුරුද්ද, වාහනේ මිල, අයිතිකරුවන් ගණන් කීයද සහ වාහනේ තිබෙන ප්‍රදේශය. ඉතින් මේ විස්තර ටික අපිට එවුවනම් ඔයගොල්ලන්ට නොමිලේ දැන්වීම් පළ කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මතක ඇතුව රවි මෝටර්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.